මේ ඉස්සරහා මේ ඔක්කොම ටික ගලවගන්න තියෙන්නේ. එතකොට මේකෙත් මේ ලයින්ස් ඔක්කොම ගලව තමයි එන්නේ. මොකද යට ගිය ගලවන්න ගත්තම ඇන දෙකක් කැරකෙනවා. ඒක වෙල්ඩින් කරලා තමයි ගන්න වෙන්නේ. මේ වගේ මේ තියෙන මේ වයරින් එක එතකොට මේ තියෙන්නේ මේ ඔක්කොම අයින් කරලා අලුතෙන් ඉන්සුලේෂන් එක දාමු මේ ගලවලා එළියට ගත්තට පස්සේ මේ ඔයිල් ලීක් තියෙන්නේ. මේ ඔයිල් ලීක් මේ ඔක්කොම හදමු. දැන් මම මේක බොඩි එක ගලවලා එළියට ගත්තට පස්සේ මේ වැඩේ කරන්න ලේසියිනේ. එතකොට ගලවලා ඉවර එන්ජින් ටිකක් තරම් ප්‍රෙෂර් ටෙස්ට් එකකට. එතකොට ඒ ටික එළිය තියම්ම හයි කරලා ඉවරයක් කරන්න පුළුවන්. මට ඔයාලට මේක ඇතුළේ ගිහලා පෙන්නන්න විදියක් නෑ මේ. මෙන්න ඒ කියන්නේ මේ මෙතන තියෙන එකයි අර කොනේම තියෙන එකයි තමයි ඇන්න දෙක මේ ඇතුලින් කැඩලා තියෙන්නේ. එතකොට එහෙම වුණොත් එහෙම සුට්ටක් විතර මාංශ වෙනවා. කොහොමත් අද දවස් ඇතුළත නැත්නම් හෙට දවස් ඇතුළත අනිවාර්යයෙන්ම මේ ගලවලා අයින් කරනවා මේක. මේක සෑහෙන දවසක් දුවලා තියෙනවා මේක කැඩලානේ. ඔක්කොම කරලා දැන් මේක උන්ටර සුද්ධ කරන්න ඕනේ. මේ ඉස්සර තාම සුද්ධ කරලා නැහැ. මේ රේලින් විතරයි ගැලුවේ මේ. මේක දෙපැත්තේ රේලින් එක මේ අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. දැන් මේ ඉස්සරහ තාම ඩැමේජ් කරේ නැහැ. මේ යට ගලවලා නැති නිසා. මේ පේනවනේ. මේවා චැසි ඔක්කොම ටික ගලවලා දැන් මේ මලකට කාපුවා ඔක්කොම සුද්ධ කරලා දෙන්න. මේක ඊට දාලා හොදලා තමයි මේ ඔක්කොම ගලවන්න ඕනේ. ගලවලා තමයි ඔයාගේ වැඩේ පටන් ගන්න. ඊට ඉස්සෙල්ලා මේ ටෙම්ප්ලේට් කපලා ඒක ගෙන්න ගන්න ඕනේ. ටෙම්ප්ලේට් කපලා මේ බෙන්ඩ් කරලා මේ වගේ මේකේ සම්පූර්ණ කැලල ගහන්න වෙන්නේ. මේකත් ඒක බේස් එක ඔව් ඒ කැලේ හදන්න මේ ටික ඔව් ඔව් good evening dear. මේ වගේ මේ chassis මේ කැලෙන් කැලනේ ගහන්න වෙන්නේ. මේ වෙනවනේ ඉදිරියලා තියෙන මලකඩ ගොඩ.
පාෂින් පම්ප් එක කොහොමද දාන්නේ? මේ අරගෙන මේ good morning. ඔයාගේ වැල් බොඩිය මේ gearbox එකේ මේ වැල් බොඩිය මේ ගලවලා මේ සර්විස් කරන් ඉන්නේ. කොහමද ඔයිල් ටික නම් මාරු කරන්න නම් මේ ඔයිල් නම් ඉතර මේ හොඳ නැහැ. අනිත් එක ඔයාගේ මේකේ ඉන්ජෙක්ටර් ටිකක් දැන් ගලවලා ඇරියා මේ ප්‍රෙෂර් ටෙස්ට් එකට කැලිබ්‍රේෂන් වලට මේ ඒක එනගන් කොහමත් මේකේ වටපිටාවේ තියෙන ඔයිල් ලීක්ස් ටික මේ ඒ ටික ඔක්කොම සීල් ගහන්න වෙනවා. දැන් මේක මේ පැටල් පටන් ගත්තා මොකද මේ චැසියත් අද try කරනවා මේ ප්‍රයිම් එකක් ගාලා ඉවරලා අන්න කොට්ටයක් කරගන්න. ඒක අර මේ පොටි දාලා හදන්න ඕන තියෙන තැන් තියෙනවානේ. ඒ ටික කරනවා. මේකෙත් දෙපැත්ත දැනට ගහලා ඉවරයි. දැන් මේක මේ බැලන්ස් කරලා ලෙවල් කරලා එවර ටික කරන්න තියෙනවා. ඇඟ තියෙනවා. good morning මේ ඔයාගේ chassis වැඩ ඉවරයි. අද කොමාරේ engine එකයි gearbox එකයි mount කරනවා. ඊටු මේ wiring එක දාලා flexible එක කැඩලා තියෙන්නේ මේ silencer එකේ. ඒකෙන්ද මේ flexible එක replace කරනවා. මේ ආගේ engine පැත්ත තමයි මේ දැන් මේකේ assemble කරන් ඉන්නේ. මේ sunroof එක දාලා sunroof එකයි windscreen එකයි දාන්න ඕනේ උඩ level කරන්න. මොකද මේ නැත්තම් එහෙම අතුරට dust එක යනවනේ. ඒකත් කපලා තියෙන්නේ මේ පැත්ත ඔක්කොම මේ level කරලා. ඒකත් මේ paint කරන්න පුළුවන්. මේ ඔක්කොම එකට තමයි paint කරන්න ඉන්නේ. වහලයි මේ ටික ඔක්කොම එකට මේ ඔක්කොම high කරාට පස්සේ diesel tank ඔක්කොම ගලලා ඇතුලේ ඔක්කොම ටික සුද්ධ කරලා තියෙන්නේ මේකේ. silencer උත් එහෙමයි. පොඩ්ඩක් try එකක් දෙන්නම් next week වෙන ඉස්සෙල්ලා මේක ඉවර කරලා දෙන්න ඔයාලට. ඔයාගේ මේ diesel filter එකේ තිබ්බේ මේ diesel වල හැටි මේ අපි tank එක සුද්ධ කරලා ඉවරලා වෙන තෙල් දාලා තියෙන්නේ. නේද filter සුද්ධ. මේ ආන්නකො මේ වාගේ තියෙන්නේ Navara එකට වෙන જાති එකක් නෙමෙයි. මේ kick pump මේ filter එකයි එන්නේ මේ Thailand model එකකට. ඔයා මට කියනවා නම් කියන්න genuine මම දාලා දෙන්නම් මේ ඒක සාමාන්‍ය prime pump එක රුපියල් 20000ක් විතර වගේ වෙනවා. මේව නෙමෙයි අර බෝලයක් වගේ එකක් එන්නේ. ඒක ෆිල්ටරේ ඒක 16000ක් 10000ක් වගේ වෙනවා genuine diesel filter එක. මේ ඔයා මට පොඩ්ඩක් කියන්න ඒක replace කරනවා නම් මේ replace කරන්න පුළුවන්. දැන් හරි latest stage එක හරි මේ replace කරන්න පුළුවන් ඒක. ඒ 50 මේකේ බැටරි නේ තියෙන්නේ මේ. මේකේ බැටරි. අය අවුලක් නැහැ. අර windscreen එකත් මේකේ high කරා. දැන් මේ මොනවද කරන්න බෑ brake පොඩ්ඩක්වත් නැහැ. brake ටික බලන්න ඕනේ. brake ටික බලලා ඉවර වෙලා තමයි මේ අපේ පල්ලා ජැක් එකට දාගන්න වෙන්නේ. ඊටු වැඩ ටික කරන්න. මේ lift kit එක දාලා suspension ටික alignments ඔක්කොම බලලා wheel alignment එකට දාලා තමයි මේ airbag ribbon එක high කරන්න වෙන්නේ. අර පැත්තට අස්කල් ගමුනේ. කොයි? ඔය තමයි. දැන් මේකේ බ්‍රේක් හදන්න ඕනේ. ඒ මේ සුවඳිය මේ ආගේ බොඩි කන්ට්‍රෝල් එක මේ බ්‍රේක් වැඩ කරයි වැඩ කරන්නේ නැහැ ඉතින් මෙහෙම තිබ්බම මේ රිප්ලේස් කරනවා පොරි රිප්ලේස් කරනවා මොන්ඩිය මේ වාගේ සොකට් ෂෝබස් වල උඩ මේ ඇන ඔක්කොම මේ හදලා දාලා තියෙන්නේ මේකේ නේ මේ මවුන්ට් එක මාරු කරන්න ඕනේ මේ මොකද ඒ ඔරිජිනල් මවුන්ට් එකට මේ වගේ ඇන එන්නේ නැහැ. දැන් මේ අර ඉස්සරහා ගැස් එන්නේ අර අන්කම්ෆර්ටබල් නැති වෙන හේතු තමයි මේවා. දෙකේම මේ විදිහට තියෙන්නේ. මේ good afternoon dear. මේ වාගේ බෆර් එක මේ අපේ එළිය පැත්තෙන් try එකක් දෙනවා හදන්න. මේ ඇතුළේ තනි කරම මේ ඔක්කොම ෆයිබර් කර හදලා තියෙන්නේ.
සාමාන්‍යයෙන් මේ ලොකු බරක් වෙනවා ෆයිබර් එක මේ සෝරි මේ බෆර් එක හයි කරාම. දැන් මේකේ මේ මොනවාද ඉනර් රිටේනර්ස් එතකොට මේ රිටේනර්ස් දෙකක් එනවානේ. මෙතන රිටේන එකයි මෙතන රිටේන එකයි. මේ රිටේන එකයි මෙතන රිටේන එකයි මේ ඔක්කොම මේ ෆයිබර් දාලා අරලා තියෙන්නේ. දැන් මේක මේ තමයි මේ try කරන්නේ මේක කොට දාගන්න. මේ සාමාන්‍යයෙන් ලොකු බරකුත් එනවා මේ බෆර් එකට. පොඩි අදේකුත් තියෙනවා. ඒක නම් ටිකක් ගන්න අමාරු වෙනවා. මේක දැනට මම ඔයාලට මෙහෙම කරලා දෙන්නම්. හැබැයි ඒ වුණාට මේ වැඩේ නම් ඉච්චර ක්වොලිටි එකක් එන්නේ නැහැ. ඒ වුණොත් එහෙම බෆර් එකක් රීප්ලේස් කරගන්න තිබ්බනම් වැඩේ ලේසියි ඔයාලට. කවුද? මේක ස්ටාර්ටර් මෝටරේ ගලවන්න නේ මචං. අරක බලා ගන්න. මේ වරනද? මේ වාගේ මේ බ්‍රේක් එකේ මේ පම්පේ වහිනවා. එහෙම නැත්නම් පම්පේ රිප්ලේස් කරන්න වෙනවා. මේ අපි රිප්ලේස් මේ රීකන්ඩිෂන් එකක් දාලා ඉවර වෙලා චෙක් කරලා බලන්න. බ්‍රේක් මේ බයින්ඩර් එකයි බ්‍රේක් නැති වෙන එකට. good evening මේ වාගේ AC එකේ පොඩි ඉෂුව එකක් තියෙනවා. මේ අර වාගේ මේ තියෙන තර්මෝස්ටැට් වැල් එක මේක මේ වෙන මැනුවල් එකක් ගහලානේ තියෙන්නේ. මේක තමයි ඔරිජිනල් එන්නේ. දැන් මේක වැඩ කරන්නේ නැති නිසා තමයි ඒ හරියට කෝල් වෙන්නේ නැත්තේ මේ කම්ප්‍රෙෂර් එක ක්ලච් එක ගන්න නැත්තේ. මේක අපි ළඟ නැහැ. රිපෙස් ඉවරයි. මේ මම පොඩ්ඩක් බලන්න මොන හරියක් කරලා ඉවරලා මේක ඔයාලට උඩ දාලා දෙන්න. එහෙම නැතිනම් රීප්ලේස්මන්ට් එකට යන්න වෙනවා. ප්‍රශ්නේ තියෙන රීප්ලේස් කරන එක නෙවෙයි. මේ පාර්ට් එක හොයාගන්න නැහැ. මට එමුණොත් එහෙම මේ අද මම පොඩ්ඩක් සර්ච් කරලා මන්නටවත් මම try එකක් දෙන්න මොන හරියක් කරගන්න දී. වාගේ fog lights මේ මට අද හම්බෙන්නේ අර LED fog lights මම ඒක එහෙම මේ රීප්ලේස් කරලා දානවා. තව මේ හවු වෙන පැච් තියෙන්නේ මේ ඔක්කොම ආයෙ කප ගහන්න ඕනේ. good evening මේ මම මේ වාහනේ කලෙක්ට් කරගන්න ඉස්සෙල්ලා මේ පොඩ්ඩක් චෙක් කරන්න ආවා. මෙන්න මෙහෙම තමයි පැච් එකක් දාන්න වෙන්නේ. දානවා නම් එහෙම වෙන ඔප්ෂන් එකක් නෑ දාන්න. ඔයාට මේක සම්පූර්ණම මේකයි පිටිපස්සයි දෙකම කරා නම් පොඩක් ක්ලාසි. දැන් මේ good morning ඉස්සෙල්ලා කිව්වේ නැත්තම් මේ ඔයාට මම මේක හයි කරලා දෙන්නම්. මොකද මේකේ ඇවිල්ලා මේ ස්පේස් එකත් වැඩි මේ ඩිස්ප්ලේ එකේ මේ ස්පේස් එක අනිත් එක උඩ මේ ලොකර් එකකුත් එනවා. මේ ටයිප් එකම වාගේ තියෙන්නේ. ඒතකොට මේකේ ඩිස්ප්ලේ එක අඟල් sorry අරනවා ගොඩු හකයි අඟල් 4ක් නේ තියෙන්නේ. ඒතකොට මේකේ මේ උඩ මේ කැබි එක එන්නෙත් නැහැ. ඒකින්ද මම මේක අරගෙන මේකට මේ ටික ඇඩ්ජස්ට් කරලා දාලා දෙන්න. කොහොම බ්‍රැකට් එකක් ගහන්න වෙනවා වාගේ ඩිස්ප්ලේ එක මේ සෙට් කරන්න. නෑ යතුරු නැතුව එහෙම මේ බලන්න ජම්මා. යතුරු නැතුව එහෙම බලන්න. ඔය මම අද ගන්න හිටියේ පොඩක්
ලයිට් එක ලොකු ලයිට් එක